සුමනේ මල්ලි. ජයතු අයි. ඔයාලට දැන් හරි ගහන්නනේ තියෙන්නේ. අපිව දැක්කත් දැක්කේ නෑ වගේනේ යන්නේ. මේ මට ඇහුණා සද්දේ හරිද? බල්ලෙක් ගෙනාවා කියලා ආනන්ති ඈ. මම එන්නම්කෝ බලන්න බල්ලා මොකෙද්ද එනාවේ? බල්ලෙක් නා ගෙනාවා තමයි ජයතු අයියේ. ඔය දන්නද ඉතින් ගෙවල් වල පාළුවට ඉතින් බල්ලෙක් ඕනනේ. ඒකයි ගෙනාවේ. මල්ලි මේ බල්ලෝ ගෙනාවට කමන්නේ පාටියක් දෙන්න හොඳේ. මොන බල්ලෙක්ද ගෙනාවේ? හිම්බිත්තම් බල්ලෙක්ද නැත්නම් වෙන සයිස් බල්ලෙක්ද? කීයක් ගෙනාවද බල්ලද? ජර්මන් ෂෙපර්ඩ් බල්ලෙක් කියලා ගෙනාවේ 35000ක් වගේ තමයි උනේ. පොලිසිය බල්ලෙක් හැබැයි සුපිරි වැඩෙක්. අයින් කරන්න කිව්ද දැන් වයසයි ඉන්නේ ටිකක්. මේ අර පොලිසිය අඳුරන අපේ අයියා කෙනෙක් ඉන්නවා. පොරට කියලා වැඩේ කරගත්තා. ඒ හින්දා කේස් එක ගන්නෑ. හරි කොහොම හරි එන්නම්කෝ මල්ලි ගර්ල් පැත්තේ බල්ලත් එක්ක ටික්ටොක් එකක් කරන්න. සෙට් එකමු ඈ. හරි අනිවාර්යයෙන් තේ එකක් බීරන්නේ නෙමෙයි. ටිකට් එකක් ආයන්නේ. Yeah, we're just getting started. I know that you want it, baby. Just get on it, ready to go. We know how to party. Pull out the Bacardi, feel it in my body. Put on a show. Yeah, let's go. Nah, we ain't never gonna slow down. All the girls looking hot like a hoe down. Everybody going off in my hometown, ready for a showdown. Keep it on the low now. We about to pop off like a bottle. සුමනේ මල්ලි. මල්ලි මේ ඔයාලා එක එක සද්ද වද්ද දාන බල්ලෝ ගෙනාවට අපිත් ගෙනාවා සුපිරි භාණ්ඩයක්. හරිද මේ? භාණ්ඩයක්? ඊ මොකද්ද? භාණ්ඩයක් නෙමෙයි මල්ලි. මොකෙද්ද අහන්නේ? මොකෙද්ද? කෝ මොකෙද්ද? අයියෝ මල්ලි ඇස් දෙක කටේද ඔය ආත්‍රපෝනාවෙද්ද? බලනෝ මේ බිම ඉන්නේ මේ මොකෙද්ද කියලා. අත්තිකේ සිරාවටම දැක්කේ නෑ කියනකො මොකෙද්ද කුරුමිනියෙක් වගේනේ. මල්ලි මේ කට කැදෙන අව කැපෙන කතා කියන්න එපා හරිද? කුරුමිනිය කොහෙද ඔය දන්වැල් දාලා බඳින්නේ? අම්මේ දන්නවද මූ මං කොහෙන්ද ගෙනාවේ කියලා? මෙයා මේ ඇමරිකාවේ මහරජුන්ගේ බල්ලා. මේක? ඒක මේක කියන්න එපා මල්පණී මුතා හරිද? මෙයා ඊයේ පෙරේදා පහන් තුඩාවේ ජබු තුන් පාරක් ගහලා ආවේ. තුන් පාරක් අර ගල උඩ ඉඳලා ගැව්වේ. පහන් තුඩාවේ නම් අය කී දෙනෙක් නම් ජබු ගහලා තියනවද? ආව දන්නවද මල්ලි? අද ඒක බාර සින්දුවට මෙයා නැති යන්නේ හරිද? හරි මේ ඉව වැඩක් නෑ. කීයටද ගත්තේ කියනකො මුව? මල්ලි මේක ගත්තේ මම රුපියල් 65000ක් දීලා හරිද? සල්ලිකාරියෝ 5 දෙනෙක් එක්ක ගේමට ගත්තේ. එතන හිටපු එකම සල්ලිකාරියා මම චීනෙන් ජපානෙන් ඕස්ට්‍රේලියාවෙන් සිම්බාබ්වෙන් ඇෆ්ගනිස්තානෙන් හිටියා හරිද? ලංකාවේ මට ගන්න එක කෑනේ මල්ලි. මූ තමා. අයියේ මේක මේ වල්වල් වෙන්නේ. අයියට ඕන නම් මම පැටව් 10ක් ගෙනත් දෙන්නම් නිකන්. අර අපේ ගෙදර ඉන්න එක බලන්න සුපිරි පොලිස් බල්ලේ. මොකෙද්ද මේක? මල්ලි මේ ඔයාලා ගෙදර ඉන්නේ කොත්තාපල් හිම්බිත්තම් බල්ලෙක් හරිද? මෙයා CID ඔෆිසර් කෙනෙක්. විශ්වලාගෙන ඉන්නේ. යන්න. No. Honestly, I don't know who the fuck to trust. Is he my friend or my foe? I'm off the exit, draw. Yeah, she give me that claim as well. I remember back when I was younger, I was happy. Nowadays, feel like no one understand me. I'm good at artists, silly, I'm Bob, Bambi. Bad bitch, yellow, taxi. She wanna eat me like candy. Run up the rags, track me.